වඳිනකොට ඒ පින මහත්ඵලයි මහානිසංසයි. පින්වතුනි, කර්ම විපාක වලින් බැට කකා ඉන්න පින්වතුනි, සංසාරේ වැරදිලා සසරට වැටුණ පින්වතුනි, ලොවුතුරා බුදුරජාණන් වහන්සේට වැඳ වැඳ යන්න. ජයසිරි මහ බෝසමිඳුන් රුවන්වැලි මහා සෑය, ශ්‍රී අංගුලිමාල මහා සෑය, උතුම් පසේබුදු විහාරය, සත්බුදු විහාරය, සත්බුදු සෑය, මියගුණ මහා සෑය, ශ්‍රී පාද පද්මය, කිරිවෙහෙර, කොච්චර තැන් තියෙනවද වඳින්න? ලිඳේ ඉන්න ගෙම්බා වගේ විඳව විඳව කර්ම ගෙව ගෙව ඔය ගෙවල් වලට වෙලාම නිකම්ම මූසල වෙලා යන්න එපා. ඔය කරදර ගොඩේම යන්න බුදුන් වඳින්න. කවුද දන්නේ ඔබගේ කර්මය ගෙවන්නේ ගෙවෙන්නේ සෑය වඳිද්දී කියලා. සමහර කර්ම ගෙවෙන්න සිය වතාවක් සෑය වඳින්න ඕන. සිය වතාවක් බෝධිය වඳින්න ඕන. දහස් ගණන් දෝතින් මල් පිදෙන්න ඕන. මල් කන්දක් අතින් ගොඩ වෙන්න ඕන තමන්ගේ කර්මය ගෙවිලා යන්න. ඒ නිසා විඳවා විඳවා ඕකෙම නැහෙන්නේ නැතුව පූජාච පූජනීයානං, පිදිය යුතු දේ පුදන්න ඊතර වෙන පරිසරයේ හැදේවි. ඒකට කියනවා පතිරූප දේශ වාසෝච. ඊතර වෙන පින එතකොට එයි. පුබ්බේච කත පුඤ්ඤතා. එතකොට ඔයාලගේ ජීවිතේට හරියාවි. අත්ථ සම්මා පණිධීච ඒතම් මංගල මොත්තමං.